හරි අයිබෝන් දූපතේ සියලු දෙනාව සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ සීරීස් එකකට. මේ වීඩියෝ සීරීස් එකේ ප්‍රධාන අරමුණ තමයි ඔයගලන්ට පරණ පසුගිය පාඩම් නැවත කියලා දීම. ඉතින් මේකෙදි මම පටන් ගන්න යන්නේ grade 8 සහ 9 කියන වසරවල් දෙකෙන්. මොකද ඒ වසරවල් දෙකේදී තමයි අපිට ව්‍යාකරණ ටිකක් වැඩිපුර තියෙන්නේ සහ හරියටම අල්ල ගන්නත් ඕනේ. මොකද ඒ ටික මිස් වුණොත් එහෙම කෙලින්ම අපිට 10 වසරට 11 වසරට යන්න වෙන නිසා. ඉතින් අද මම ඔතනින් ගන්න ප්‍රධානම මාතෘකාවක් තමයි reflexive pronouns කියන එක. මේක හරි ලස්සන පාඩමක්. අපි මේ වෙද්දී යම් යම් ස්ථානවලදී මේක භාවිතා කරනවා. ඒ වුණාට අපිට හරියටම මේක කොහෙන්ද එන්නේ කොහොමද එන්නේ කියන එක ගැන අවබෝධයක් නැති නිසා මම තීරණය කරා මේක අද කතා කරන්න කියලා. මොකද තුන්වෙනි වාර විභාගෙට reflexive pronoun වලින් ඔයාලට grade 8 වල සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් හැදෙන්න ඉඩකඩ තියෙනවා. ඒක එසේ වෙතත් මේක කියන්නේ ඉස්කෝලේ යන ළමෙක් නොවන කෙනෙක් වුණත් වෙලවට ගැටලුවක් නැහැ. මොකද සාමාන්‍ය ජීවිතයේදී ඇත්තම අපිට reflexive pronouns පාවිච්චි කරන්න සිද්ධ වෙන නිසා. එහෙනම් වැඩේ පටන් ගමු. Let me just tell you something about myself. I am an English teacher here in Sri Lanka. I have been teaching English for about 10-11 years now, and the institution is GMC Institute, Malabe. A lot of students are learning English with us at the moment. The purpose of this video is to let you guys have a better understanding about the past grammar lessons, because we have done all those grammar lessons already. Now that you have joined the class recently, you don't have a chance to learn all the past grammar lessons. So that's why I'm creating this beautiful, wonderful video series so that you can understand all the past grammar lessons easily. So obviously you can watch these videos over and over again until you get a clear view about all these grammar lessons. All right, so grab a pen, grab some paper. We are going to start the lesson. All right, so the name of the lesson is, like I said before, reflexive pronouns. So it's a very important lesson. Sometimes you may already use all those words, but you don't really know where those words come from technically. So I'm just going to walk you through the whole lesson. Stay tuned. All right, ඉතින් මෙන්න තියෙනවා reflexive ටික. සරලවම කිව්වොත් අපි දන්න ටිකක්, අපි කලින් කතා කරලා තියෙන ටිකක්. හැබැයි අපිට මේක කොහෙන්ද එන්නේ කියලා දන්නේ නැති නිසා තමයි ප්‍රශ්න වෙලා තිබ්බේ. දැන් බලමුකෝ. බලන්න I ගේ reflexive එක මොකක්ද කියලා. දැන් I he she it we they කියන මොනවද කියලා ඔයා දන්නවනේ. ඒවා අපේ pronouns නේ, subject forms නේ. එතකොට මේ අපි වගුවකටම දාන්නත් පුළුවන්. subject form එකේ pronouns ටික තමයි I, he, she, it, you, we, they. එතකොට ඒ අයගෙම ඒගොල්ලෝ වාක්‍ය ආරම්භකයෝ. දැන් I go to school, I wash my clothes, I brush my teeth, I watch a movie every single day. I go to school, I help my mom. ඔය වගේ වාක්‍ය ආරම්භකය තමයි මේ පැත්තේ ඉන්නේ. එතකොට මේ රිෆ්ලෙක්සිව් ටික මෙතන වෙන්නේ අතන දැන් තව තියෙනවා මේකේ මේ subject form, object form, possessive forms එහෙම කියලා. නමුත් මම මේ වෙලාවේ කෙලින්ම පළවෙනි එක සහ අන්තිම එක කතා කරනවා. මොකද පාඩමේ නම reflexive pronouns නිසා. එතකොට subject form එක ඇවිල්ලා I, එයාගේ reflexive form එක ඇවිල්ලා myself. එතකොට මොන වගේ අවස්ථාවකද මේ myself පාවිච්චි කරන්නේ? ඒ දන්නකෝ මේක ඇත්තම අවස්ථා තුනකදී පාවිච්චි වෙනවා. ඊට කලින් අපි නිකන් roughly වාක්‍යයක් කරන් බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් මම රචනාවක් ලියුවා මා විසින්ම. මමම රචනාවක් ලියුවා වගේ අදහස දෙනකොට I wrote an essay myself. ඒ කියන්නේ essay එකක් ලියන එක අමාරුයි. ඉතින් ඔයා තනියම මේක කරා I wrote an essay myself. එතකොට කෙනෙක් අහනවා did you write it yourself? එතකොට ඔයා කියනවා ඔව් මම ඒක තනියමම කරේ කියලා. එතකොට ඒ වාක්‍යම ආයේ කියනවා තනියම කියන එක emphasize වෙන්න by කියන වචනේත් දාලා yes I wrote it by myself, all by myself. එතකොට all කියන පදයට එක්ක by myself දැන් මමම තනියම කරා කියන අදහස එතන එනවා by myself. එතකොට අනිත් පැත්තෙන් ප්‍රශ්නයක් ඇහුවොත් did you make it all by yourself? Did you make it yourself? Yes, I made it myself, all by myself. දැන් තනියම කරා කියන අදහස තමයි ඔය මේ reflexive වලින් ප්‍රධාන වශයෙන්ම අපිට ගන්න පුළුවන් වෙන්නේ. චූටි වෙනසක් තියෙනවා නිකන් myself ගන්න එකයි by myself ගන්න එකයි. නිකන් myself ගද්දී නිකන් එයා මේක කරා කියන අදහස තිබ්බට by myself ගත්තාම තමයි එයාම තනියම ඒක කරා කියන අදහස එන්නේ. පොඩි වෙනසක් තියෙනවා. නමුත් දෙකම අවුලක් නැහැ. හරි. එතකොට තව එකක් තියෙනවා මේ myself කියන එක පාවිච්චි කරනවා. දැන් මේ මම මොකද කරගන්නේ? I am hitting myself. කියන්නේ තමන්ටම යම් දෙයක් කරගන්නවා නම් අන්න ඒකටත් අපිට ඔය reflexive pronouns පාවිච්චි කරන්න පුළුවන්. right? ඔයාලට මතකද ගිය සතියක අද ඇවිල්ලා ඔක්තෝබර් 20 අර
One Direction band එකේ band member කෙනෙක් කලින් හිටපු එයා building එකකින් පැනලා මම දන්නේ නැහැ එයා සීදී හානි කරගන්නවද නැත්නම් ඉබේ එක වෙනවද කියලා. නමුත් අපි හිතමුකෝ එයා drugs නිසා සීදී හානි කරගත්ත කියලා. ඒ වගේ අවස්ථාවක අපිට කියන්න පුළුවන් he killed himself. ඔහුවම ඝාතනය කරගත්තා. he killed himself. ඒක අතිශය නරක දෙයක්. ඔයාට මානසික ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවට වෛද්‍යවරු ඉන්නවා, ඔයාගේ පේරන්ට්ස්ලා ඉන්නවා, යාළුවෝ ඉන්නවා. ඒගොල්ලොත් එක්ක කතා කරලා ඒවා විසඳ ගන්න. මේ සුයිසයිඩ් කියන එක ඔප්ෂන් එකක් නෙමෙයි. ජීවිතේ හරි ලස්සන දෙයක්. ඒක විඳින්න තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඒක විඳවන්න එපා. ඒ නිසා මානසික පීඩාකාරීත්වයන් සාමාන්‍ය මිනිස්සුන්ට තියෙන්න පුළුවන්. ඒ වගේ තැනකදී මිත්‍රයෙක්ට එහෙම නැත්නම් දෙමාපියෙක් ඉන්නවා නම් එහෙම කතා කරන්න. එහෙමත් නැත්නම් ඔය හරිය විදින්න යන්න අයිස්ක්‍රීම් එකක් ගන්න මොන හරි අලුත් දෙයක් මිලදී ගන්න ඔය මෝඩ වෙඩි නම් කරන්න යන්න එපා. ඒක අමතර කාරණාවක්. කෙසේ වෙතත් ඒ අවස්ථාවේදී he killed himself කියලා අපිට ගන්න පුළුවන්. ඒතර තමන්ට කරගන්න එක. දැන් අපි කිව්වොත් මෙතන වීදුරුවක් තියෙනවා. මේකෙන් අපිට අපිවම පේනවා. We can see ourselves. අපිට අපිවම පේනවා. මේ වීදුරුවෙන් කියන අදහස අපිට ගන්න පුළුවන්. ඒතර තනියම කරා කියන එකත් තමන්ටම කරා කියන අදහස් දෙකටම මෙන්න මේ කියන reflexive pronouns අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු I out myself, he out himself, she out herself, it out itself. You out දෙකක් තියෙනවා. එකක් තනියෙන් කියද්දී ඔබ විසින් කියනකොට yourself එක, ඔබලා විසින් කියනකොට yourselves කියන එක. එතන අපි පිරිසකින් අහුවොත් ඔයාලා මේක තනියමද ඇන්දේ? Did you draw it all by yourselves? ගොඩකකින් එක්කෙනෙක්ගෙන් අහුවොත් did you make it all by yourself? එක්කෙනෙක්ගෙන් yourselves ඒක තන අනුව වෙනස් වෙනවා. ඒක වචන බහුවචන කියන දෙක අනුව. දෙක ඒක අනිවාර්යයෙන්ම themselves. මොකද බහුවචනනේ. අනිවාර්යයෙන්ම themselves කියලා එන්න ඕනේ. අවසාන වශයෙන් we එක ourselves කියලා එනවා. අපිම තනියම ourselves කියන අදහස. දැන් මේ හිස්තැන් ටික ටක් ගාලා පුරවන්න බලන්න.